Welcome to the Maths කතා පොඩ්කාස්ට්. අද එපිසෝඩ් එකේ අපිත් එක්ක එකතු වෙලා ඉන්නේ ප්‍රවීණ සංයුක්ත ගණිත දේශක මහිත් බණ්ඩාර ගුරුතුමා. අයබෝවන් සර්. අයිවන් සර් අපිට සර් ගැන ඉන්ට්‍රොඩක්ෂන් එකක් දෙන්න පුළුවන්ද? ඔව් තාරුක් එතකොට මේ දැන් මම නම නම් මහිත් බණ්ඩාර තමයි කිව්වා වගේ. එතකොට මමත් A level classes ගිහිල්ලා ඉස්කෝලේ ගිහිල්ලා ක්ලාස් ගිහිල්ලා ඊට පස්සේ යුනිවර්සිටි සිලෙක්ට් වෙලා ඉංජිනේරින් ෆැකල්ටි ඊට පස්සේ ඉංජිනේරින් ග්‍රැජුවේට් වෙලා ඊට පස්සේ ඇඩ්වාන්ස් ලෙවල් කම්බයින්ඩ් මැත්ස් ක්ලාස් පටන් ගත්තා. ඉතින් ඒ පටන් ගත්ත දවසේ ඉඳන් අද වෙනකම් ක්ලාසස් කරගෙන යනවා. ඒ වගේම ඉංජිනියර් කෙනෙක් විදිහටත් ඒ ෆීල්ඩ් එකෙත් වැඩත් කරගෙන යනවා. ඒක තමයි බේසික්. සර්ට දැන්ට සංයුක්ත ගණිත විෂය හදාරලා සහ උගන්නලා දැන්ට වසර කීයක අත්දැකීම් තිබෙනවද? ඔව් ඇත්තටම මම කිව්වා වගේ ග්‍රැජුවේට් වෙලා ඉවර වෙච්ච ගාම තමයි මම පටන් ගත්තේ. ග්‍රැජුවේට් ඒ කියන්නේ අන්ඩර් ග්‍රැජුවේට් කාලේ කරේ නැහැ. එතකොට ඒ කාලේ ඉඳන් ගත්තාම දැන් අවුරුදු 9ක් 9 වෙනි අවුරුදු තමයි මේ යන්නේ. එතකොට දැන් දශකයකට ආසන්න කාලයක් නේද? ඔව්. එතකොට සර්ගේ හැදෑරීමකින් ළමයි දහස් ගණනක් විතර දැන්ට සර්ගෙන් ගැන්වීම ලබාගෙන තියෙනවා. ඔව් මෙහෙමයි දැන් දහස් බොරු කියන්නත් බැහැනේ මේකේ පොඩ්කාස්ට් එකේ දහස් ගාණක් නැහැ. නමුත් මම පටන් ගත්ත දවසේ ඉඳන් මේ වෙනකම් ස්ටුඩන්ට්ස්ලා ගොඩකට ගණනාවකට උගන්වලා තියෙනවා. ඉතින් ඒ ළමයි දේවල් සාර්ථකව කරගෙන දැන් සමහරක් කට්ටිය ලංකාවේ ඉන්නවා සමහරු ලංකාවෙත් නැහැ. ඉතින් ඉන්නවා හොඳ තැන්වල. දැන් කම්බයින් මැත්ස් කියන විෂය ගැන සලකලා බලුවොත් දැන් බැලුවොත් ඒලෙවල් ඊළඟ ඒලෙවල් එක්සෑම් එකට දවස් 100ක වගේ කාලයක් තියෙනවා. ළඟදී O level results උත් රිලීස් වුණා. A level results උත් රිලීස් වුණා. දැන් O level කට්ටිය A level වලට විෂය තෝරගන්න මට්ටමක ඉන්නවා 2028 A level වලට. A level කට්ටිය දැන් second try කරනවද නැත්නම් මේ තියෙන රිසල්ට් එක ඇතිද? ඒ විවිධාකාර මතවලින් සිටින්. දැන් අපි මේකස අපේ සාකච්ඡාව අපි කොටස් 3කට වගේ කඩමු සර්. එකක් O level විභාගේ මූණ දීලා දැන් A level වලට සබ්ජෙක්ට් තෝරන කට්ටිය 2028 එක. එතකොට A level first choice second choice කියලා අපි සර් කොටස් 3කට කඩමු. එතකොට සර් අපි දැන් මුලින්ම කතා කරමු සර් O level මූණ දුන්න ළමයි ගැන සර්. දැන් ඒ සර්ලා ඒ වගේ ළමයින්ට සර්ට සංයුක්ත විෂය ගැන කම්බයින්ඩ් මැත්ස් විෂය ගැන මොනවද සර්ට කියන්න පුළුවන්? ඔව් දැන් මෙහෙමනේ. දැන් ඇත්තටම O level ඉවර වෙච්ච ගාම ළමෙක් A level වලට මැත්ස් එහෙම නැත්නම් සයන්ස් සබ්ජෙක්ට් එක බයෝ හරි මැත්ස් හරි කරනවා කියලා එන්නේ ඇත්තටම මේ සබ්ජෙක්ට් එකට තියෙන පුදුම කැමැත්තක් හින්දා තමයි එන්නේ. අපි මැත්ස් ගැන කතා කරමු. ඉතින් මැත්ස් වලට එනවා කියලා එන්නේ ඇත්තටම O level ඉවර වෙච්ච ගාම O level ඉවර වෙලා සාමාන්‍යයෙන් සතියක් දෙකක් යන්න කලින්ම ක්ලාස් ඉතින් පටන් ගන්නවානේ. අපිත් මාත් පටන් ගන්නවා අනිත් සර්ලා හැමෝම පටන් ගන්නවා. එතකොට ඒ පටන් ගන්න එකට අර O level ඉවරලා අර ආතල් එකේ ඉන්න එක පැත්තක දාන්නේ නැහැ. ඒකත් ගන්න ගමන් ක්ලාස් එකකට එන්නේ පුදුම ආසාවක් තියෙන හින්දා. ඉතින් ඒ එන ළමයින්ට අපි ඒ දේ හරියට ඒ ආසා විදිහටම මැත්ස් කියන දේ අපි දුන්නොත් එහෙම නැත්නම් කැවුවොත් ලස්සනට යනවා වැඩේ. ඒ කියන්නේ ඒගොල්ලන් අපිට කියන්න බෑ කෙලවර වෙන්නේ ඉංජිනේරින් ෆැකල්ටි එකේද එක්ක ලංකාවෙන් පිටත කොහේ යනවද කියලා කියන්න බෑ. දැන් A level second try කරන කට්ටියට වගේ second try third try එහෙම කරන කට්ටියට සර් මොනවාද? දැන් ඒක මෙහෙමයි. දැන් අර වගේ ඉස්සල්ලාම පටන් ගන්න කට්ටියනේ ඔය second try third try වලට එන්නේ. ඒතර ඒ පටන් ගන්න එතනින් පටන් ගත්ත කට්ටිය දැන් සමහරක් වෙලාවට A level වලට ඇවිල්ලා කරගෙන යනකොට සමහරු මේක මැත්ස් බෑ කියලා යන අය ඉන්නවා. ඒ වගේම තව එන කට්ටිය ඉන්නවා වෙන සබ්ජෙක්ට්ස් වල මැත්ස් වලට එන ළමයිනුත් ඉන්නවා. මොකද අපිටත් ආසයි අරකට කරලා බලන්න කියලා. එතකොට ඒ ඇවිල්ලා ඔය යන කට්ටියනේ ඊළඟට second try third try වලට එන්නේ first try කරාට පස්සේ සමහරු first try එකේම වැඩි ගොඩ දා ගන්නවා. සමහරු වෙනවා second try third try වලට. එතකොට දැන් ඔය second try එකට යන්න වෙන්නේ මොනියම් හෝ රිසල්ට් එකේ අඩුවීමක් තමුන් හිතපු රිසල්ට් එක ආවේ නැහැ. ඒක ගැන unsatisfied. ඒකින් හින්දා තමයි යා බහුසරයක් කරන්නේ. එතකොට දැන් ඔතන කරන්න තියෙන්නේ වැඩේ second try එකට යනකොට හරියට ට්‍රැක් එකේ ගියේ නැත්තම් අපිට පළවෙනි සැරේ වෙච්ච අඩුපාඩු මොනවා හරි තියෙනවා නම් ඒ ටික අපි හදාගත්තේ නැතුව second try එකට ගියොත් ආපහු first try වගේනේ. එතකොට ආයෙ try එකක් කරන්න වෙනවා third try. ඉතින් එහෙම try කර ඉන්න බැහැනේ අපේ වයස නේද? යනවනේ අවුරුදු 60ක් 70ක් ඉන්න මිනිස්සු
ඒලෙවල් වලට අවුරුදු 10ක් විතර දැම්මොත් මොනව කරන්නේ ඊට පස්සේ. හරි. ඒක හින්දා එහෙම බෑ. හරියට ප්ලෑන් එකට අපි කියන ටක්කෙට යනවා කියලා ගානට යන්න ඕනේ. ඉතින් ඒක කරගන්න හරි පැටර්න් එකේ හරි තමුන්ගේ තියෙන ටේස්ට් එකට හරි රසය දැනිලා මැත්ස් කියන එකේ ගමනේ යන්න ඕනේ. එහෙම යන මිනිස්සු තමයි ඔය අපි දකින්නේ කැම්පස් සිලෙක්ට්ලා එන්දී අපේ මගේ එන ළමයින්ගේ සහ ඒ කැම්පස් යන ළමයි කවුරු හෝ කැම්පස් යන්නේ ඒ රසය අහුවෙලා ඒ අවශ්‍යතාවය ඇවිල්ලා ඒක ගොඩ දා ගන්න කට්ටිය. ඉතින් ඒ ගොඩ දාගන්න හරියට සෙට් වෙන්න ඕනේ. ඒක තමයි ඔයා අහපු ප්‍රශ්නෙට උත්තරේ. දැන් ඇත්තරම කිව්වොත් මාත් කම්බයින් මැත්ස් විෂය හදාරපු එක්කෙනෙක් සර්. ඉංග්‍රීසි මාධ්‍යයෙන් හැබැයි විවිධාකාර හේතුන් මත හරියට ඉගැන්වීම් කටයුතු කරගන්න බැරි වුණා, නොහැකි වුණා. හැබැයි ඒක නොවෙන්න ඊළඟ ඉන්න ළමයි සර්කිට එන නංගිල මල්ලිලා කට්ටියට වග බලාගන්න එපා. දැන් සර්ට දැන් කම්බයින් මැත්ස් කියන්නේ සර් අපි පේපර එක දැක්කොත් පළවෙනි ප්‍රශ්නේ ඉඳන් ඇපියෝද ඇප්ලයිඩ් එකේ මොනවද ප්‍රශ්න ඉන්නේ කියලා අපිට වේලාසන කියන්න පුළුවන්. සිලබස් එකේ මාකින් ස්කීම්ස් වල තියෙනවා. පළවෙනි ප්‍රශ්නේ මැතමැටිකල් ඉන්ඩක්ෂන් ගණිත අභියෝගයනේ එන්නේ කියලා ඒවා කියන්න පුළුවන් සර්. හැබැයි එහෙම කළත් මේ ලියා ගන්න අමාරු වෙනවා. ෆේල් රේට් එක ඉහළ අගයක තියෙනවනේ සර්. දැන් ඒකට සර්ගේ මතය මොකක්ද? සර්ගේ අදහස මොකක්ද ඒකට දෙන්න පුළුවන්? ඔව් දැන් ඔයා ඔය කිව්වට වඩා හොඳ නොලෙජ්ජක් තියෙනවා වගේ බලපුවම. එතකොට දැන් ඔතන වැඩේ තියෙන්නේ සාමාන්‍යයෙන් ගොඩක් ළමයි වෙන්නේ ළමයින්ගේ අදක්ෂභාවයෙන් හින්දානේ ඔය රිසල්ට්ස් බහින්න හේතුව. ගොඩක් වෙලාවට ඉන්නේ ඒගොල්ලන්ගේ ફોකස් එක පිට යන එක. මොකද A level කියන කාලෙට ආපුවාම ඕක අවුරුදු දෙකමාරක් මාස 30ක් 31ක් වගේ කාලයක් නේ යන්නේ. ඒතර ඔය කාලය ඇතුළත ඒගොල්ලන්ට ගොඩක් දේවල් ඒගොල්ලන්ට අහු වෙනවා A level වලදී. එතකොට ඒ කියන්නේ ඉස්කෝලවල වැඩ, සමහරක් වෙලාවට සම්බන්ධකම්, සමහරක් වෙලාවට ක්‍රීඩා, එහෙම නැත්නම් සමිති සමාගම් වල වැඩ, ඔය කියන නොකියන විවිධ දේවල් ඒගොල්ලන්ට අහු වෙනවනේ. ඒතර මේගොල්ලන් ඒවා පස්සේ යනවා. හැබැයි ඒගොල්ලන්ට අමතක වෙනවා ප්‍රධානම දේ මෙයා A level ළමෙක් කියන එක අමතක වෙනවා. සහ එයා A level ළමෙක් විදිහට ඉඳලා එයාට ගන්න පුළුවන් දේ කොච්චර වටිනවද කියන එක දන්නේ නැහැ. අනේ එහෙම වුණාම ඉතින් ඒගොල්ලන් අපි කියන්නේ ට්‍රැක් අපයිනවා. හරි. එහෙම වෙලා ගිහිල්ලා තමයි ඔය අඩු රිසල්ට් වලට යන්නේ. ඉතින් ඒක නිසා කියන්න තියෙන්නේ අපිට රිසල්ට් එකක් මොන හරි ආවනම් ඒ රිසල්ට් එක ආපු එක අපි කියන්නේ ජස්ටිෆයි කරගන්න ඕනේ. ඇත්තටම මේකද මගේ රිසල්ට් එක නැත්තම් මට මීට වඩා දෙයක් කරගන්න තිබ්බද? එහෙනම් මම මොනවද නොකරේ? දැන් මම මොනවද කරන්න ඕනේ? ඔන්න ඕවා තමයි ඔයාලට දෙන්න තියෙන උත්තර. අවුරුදු 2ක් කියන්නේ අපිට ලොකු කාලයක් කියන්නත් අමාරුයි, ඒක පොඩි කාලයක් කියන්නත් අමාරුයිනේ. දැන් ඒක දීර්ඝාත කියන්නේ පස්සේ කාලෙකදී බැලුවොත් අවුරුදු 2 කියන්නේ පොඩි කාලයක්. හැබැයි දැන් ඉඳන් බැලුවොත් අවුරුදු 2 කියන්නේ සැලකිය යුතු මට්ටමන්නේ. දැන් ඒ වගේ කාලෙක ළමෙක් කොහමද ප්‍රිපෙයාර් වෙන්නේ? අපි දැන් මේ කතා කරන්නේ ෆස්ට් ට්‍රයි කරන කෙනෙක් ගැන. දැන් කෙනෙක් ගැන කොහමද ඒක? ඔව් ඒක දැන් මෙහෙම. සැලසුම්ගත කරන්නේ. ඔව්. දැන් අපි හිතනවා A level පටන් ගන්නකොට දැන් අපි 2026 නෙමෙයි ඉන්නේ. දැන් 2026 A level classes යන්න පටන් ගන්න ළමයි 2028 ඒ කියන්නේ O level ඉවර වෙච්ච ගාම දැන් ඇවිල්ලා A level class එන ළමයිට A level තියෙන 2028. ඒතකොට 2028 කිව්වම අපි හිතන අම්මට සිරි තව අවුරුදු දෙකක්. කොච්චර කල් තියෙනවද? ගගා එහෙම හිතන. ඒක සාමාන්‍ය දෙයක් නේ. අපිට උනත් කිව්වොත් අපිටත් එහෙමනේ ඉතින් ඊළඟ අවුරුදු කියනවා තව තියෙනවනේ හිතනවා. හැබැයි වැඩේ තියෙන්නේ ඔය අවුරුදු ගාන අවුරුදු දෙක නම් අවුරුදු දෙක අඩු වෙගෙන එනකොට ඒ හා සමානව අපි උගන්නගෙන යනවනේ. එතකොට අවුරුදු ගණන් තියෙනවා කියලා අපි නිකන් ෆුල් ආතල් එකේ පන්ති යන්නෙත් නැතුව ඒ දෙන වැඩ කරගන්නෙත් නැතුව කියන්නේ අපි වෙනත් ඊට වඩා වෙනත් ආස දේවල් පස්සේ අපි ගියොත් වෙන්නේ ඇත්තටම අපිට අර ටයිම් එක හිතනවා මෙහෙ හැරෙනකොට ඉවරයි. ඒතර විභාගේ ගාවට ඇවිල්ලා හැබැයි ඇත්තටම අපි ඒ ලෙවල් වලට ආස නැතුවක් නෙමෙයි. මම මේ කියන්නේ ළමයාගේ පැත්තෙන් හරි. ඒ ලෙවල් වලට ආස නැතුවක් නෙමෙයි. හැබැයි එතකොට ටයිම් එක ගිහිල්ලා. ඉතින් ඔය දේ වෙනව ගොඩක් අයට. ඉතින් ඔය ඇහුවේ 2000 අලුතෙන් O level කරපු කට්ටියනේ. ඒගොල්ලන් අනිවාර්යෙන් පළවෙනි දේ තමයි පන්ති කට් කරගන්නේ නැතුව පන්ති වලට ගානට සහභාගී වෙලා යන්න ඕනේ. එතකොට ඒගොල්ලන්ට ඒ වගේම ප්ලෑන් එක බලන්න ඕනේ මොනවද අපි කරන්නේ. 2028 වෙනකම් මොනවද අපි කරගෙන යන්නේ. නිකන් මෙතන මේ බණ මේ මොනවද මේ කාඩ් ගන්න නැහනේ පන්ති වල. එතකොට ඒගොල්ලන්ට මේ ප්ලෑන් එක යනවනම් මොනවද කරන්න ඕනේ. එහෙනම් ඇයි අපි මේක කරන්න ඕනේ. අන්න ඒ මනසෙන් ඉඳගෙන තමයි ඔය 2028 වෙනකම් මම කියන්නේ O level ළමෙක් නම් කරගෙන යන්න ඕනේ. එතකොට පේපර්ස් තියෙනවා, එක්සෑම්ස් තියෙනවා. එතකොට ඊට අමතරව අපි ටියුට් දෙනවා ගණන් හදන්න ඕනේ.
ඒ වගේ වැඩ ගණනාවක් එක්ක තමයි මේක යන්නේ. එහෙම යනකොට ළමයා නිතරම ඉවැලුවේට් වෙවි එනකොට අන්න මොටිවේෂන් එකක් තියෙනවා. ඉතින් ඔය මොන මගුලක්වත් කරන්න බෑනේ පන්ති කට් වෙනවනේ. ඉතින් පන්ති කට් කරගන්න නැතුව ඔන්ලයින් හරි ෆිසිකල් හරි යන එක එක දිගට යන්න ඕනේ. එතකොට තමයි ඉතින් ඕක යන්න පුළුවන් ගේම් එකේ. එනම් මේ කාන නංගිල මල්ලට සර්ගෙන් දෙන පළවෙනි ඇඩ්වයිස් එක පන්ති කට් කරන්න එපා. දෙවනි ඇඩ්වයිස් එක සර් කිව්වාගේ ප්ලෑන් එකක් ෆලෝ කරගන්න අවශ්‍යයි. ප්ලෑන් එකට අනුව යන්න අවශ්‍යයි. කම්බයින් මැත්ස් කියනකොට සර් ඒක වැටෙන්නේ සයන්ස් හෝ මැත්ස් කියන විෂය කාණ්ඩයටනේ. එතකොට ඒවත් එක්ක දැන් මන් දකින සමානකමක් තමයි සර් ෆිසික්ස් කියන සබ්ජෙක්ට් එකයි කම්බයින් මැත්ස් කියන සබ්ජෙක්ට් එකයි එක විෂයක්ස එක චැප්ටර් එකක්ස අවුරුද්දක් දිගට තියෙනවනේ ඒකේ විෂය මාලා. දැන් කම්බයින් මැත්ස් වල ගත්තොත් ට්‍රිග්නොමෙට්‍රි ත්‍රිකෝණමිතිය. දැන් ෆිසික්ස් වල යාන්ත්‍ර විද්‍යාව වගේ. හැබැයි සර් යාන්ත්‍ර විද්‍යාවේ අර මතක තියාගන්න පුළුවන් විදි තියෙනවනේ ෆ්ලෙමින්ග්ස් නීතිය වගේ. දැන් කම්බයින් මැත්ස් වල එහෙම තියනවද? තියනවා නම් ඒවස ඒ වගේ අනිත් ඒකේ කම්බයින් මැත්ස් වල අනිත් විෂයන් වලට සර්ට පුළුවන් මතක තියාගන්න ෂෝට් ටර්ම්ස් ක්‍රමසා විදියම තිබෙනවා. ඔව් අනිවාර්යෙන් තියෙනවා. හොඳ ප්‍රශ්නයක් ඇහුවේ. මේ කොහොමද හොඳ ප්‍රශ්නයක්. හරි මම කියන්න යන්නේ මෙන්න මේකයි. දැන් අපි වැඩි කාලයක් ඇත්තටම මැත්ස් වලට ආපුවම වැඩි කාලයක් ඔයා කිව්වා වගේ ත්‍රිකෝණමිතිය පාඩම එතන ඉගෙන ගන්න. ඒ වගේම යාන්ත්‍ර විද්‍යාව කියන පාඩම ෆිසික්ස් වල ඉගෙන ගන්න. එතකොට දැන් අපි ඕකම කරගෙන යනවනේ ලොකු කාලයක්. එතකොට අපිට ගොඩාක් ඒ කියන්නේ ඉක්වේෂන්ස් මේ සමීකරණ ගණනාවක් අපිට එනවා. හැබැයි දැන් ওই සමීකරණ ටික අපි මතකේ තියෙන්නත් ඕනේ. මතක තියෙන්න නම් අපි ඕවා පාවිච්චි කරන්න ඕනේ. දැන් අපි පීනන්න ඉගෙනගෙන අපි YouTube එකක් බලලා පීනන්න ඉගෙනගෙන අපි මේ එච්චරයි. වතුර වහින්න බෑනේ. ඒතර වතුර වහින්නම අවශ්‍යයි. අවශ්‍යයිනේ. ඒ වගේ අපි ඉගෙන ගත්ත දේ අපි පාවිච්චි කරන්න ඕනේ. ඒ කියන්නේ අපි ප්‍රශ්න වලට උත්තර ලියන්න ඕනේ. ඊට පස්සේ ඒ ටයිම් කරලා ප්‍රශ්න ලියන්න ඕනේ. ගෙදරත් ආයි ප්‍රශ්න බලන්න ඕනේ. කියලා දීපු එක දැන් පන්තිය කියලා දීපු එක ආයෙ try කරලා බලන්න ඕනේ. තමුන්ට කරන්න පුළුවන්. ඒ වගේ අපි අර ඒක ප්‍රැක්ටිස් කරන්න ඕනේ. ඒ ප්‍රැක්ටිස් කරනකොට තමයි ඔය අහපු සමීකරණ අනම්මනම් ඔය තියෙන ඔක්කොම අපේ ඇඟට බහිනවා. ඒ වගේම ඕවට අපි ආසාවක් තියෙන්න ඕනේ. දැන් මොකෙක් හරි එකේ ඵලයන් තෝ ගිහින් කරපිය මැත්ස් කියලා එවුවොත් හරි කමන්නේ එන්න. ඇවිල්ලා ඉගෙනගෙන බලන්න මේක සෙට් වෙනවද කියලා. දැන් අපේ අම්මලා තාත්තලා අපි වුණා උඹ ඵලයන් ගිහින් මැත්ස් කරපන් බයෝ කරපන් කියලා. දැන් මාත්ස් මං මැත්ස් කියන සබ්ජෙක්ට් එකට O level ඉඳන්ම පොඩි කාලේ ඉඳන්ම ආස වෙච්ච එක්කනේ. මට ඉස්කෝලේදී යාළුවන්ගෙන් උයි මිස්ලාගෙන් බැනුම් අහලක් තියෙනවා. අර නිකන් වර්කින්ග්ස් නැතුව ප්‍රශ්න වලට උත්තර ලිව්වට ලකුණු කැපිලක් තියෙනවා. තව කට්ටිය ගණන්ගෙම හදාගෙන ගිහිල්ලා මට ඒක ලේසුණ මම ඉක්මනට හදලා දෙනවා. එතකොට කට්ටිය මට බැනලා තිනවා. අපි මේ දාගෙන ගාන හදන ඉතුවා ඉක්මනට කිව්වනේ. ඕක එක්ක කියන්න තු ඉන්න තිබ්බනේ කියලා. දැන් ඒ වගේ ළමයි අතර තමයි මං ඉන්නේ. දැන් මම කිව්වගේ කලින් ළමයි ඉන්නවනේ. ඒගොල්ලන්ට වෙන උපකාර අවශ්‍යයි. වෙනම ගයිඩ්ලයින් ඉන්ස්ට්‍රක්ෂන්ස් අවශ්‍යයි. දැන් කම්බයින් මැත්ස් කියන විශේෂ එක චැප්ටර් එකකට අපිට පුළුවන් එක චැප්ටර් එකක් ලේසි වෙන්න පුළුවන්. දැන් එක ළමයෙක්ට ට්‍රිග්නොමෙට්‍රි ලේසි වෙන්න පුළුවන්. ස්ටැටිස්ටික්ස් වගේ එකක් අමාරු වෙන්න පුළුවන්. ඒක අනිත් පැත්තට දෙන්නත් පුළුවන්. දැන් සර් කොහොමද සර්ගේ ළමයින්ට ඒ වගේ තත්ත්වයන් අඳුරගෙන ඒ වගේ උපකාර කරන්නේ කොහොමද? දැන් මෙහෙමනේ. ඔයා අහන ප්‍රශ්නෙට මෙහෙම තමයි කියන්නේ. දැන් සිලබස් එකේ මුළු සිලබස් එකම අපි සිලබස් එක තුරු ගියොත් තමයි අපිට අරකද ලේසි මේකද ලේසි කියලා බලන්න වෙන්නේ. දැන් අපි සිලබස් එකේ මුල් හරියේ විතරක් අපි ගිහිල්ලා මේ අග හරියේ ලෙසන්ස් අපි දැක්කේ නැතොත් ඔය අහපු ප්‍රශ්නෙට අපිට උත්තරයක් දෙන්න බැරි වෙනවා. ඒ කියන්නේ මුල් පාඩම් ටිකද ලේසි අග පාඩම් ටිකද ලේසි කියලා. හැබැයි ඒක ඉතින් ඔයා යන පන්ති අනුව තමයි. සමහරක් මේ පන්තිවල ඔයා යන පන්තියේදී ඕක මුළු සිලබස් එකම කවර් වුණේ නැති වුණොත් එහෙම එතකොට ඔයා අග පාඩම් දන්නේ නැහැ. සමහරක් විට ඔයා අර කිව්වා වගේ මුල පාඩමට වඩා අග පාඩම ඔයාට ලේසි වෙන්න පුළුවන්. දැන් ඔයාට ලේසි එකයි මට ලේසි එකයි කියන්නේ දෙක. ඒ වගේම තමයි එක ළමයාට ඒ පාඩම් ඒ විදිහට තමයි යන්නේ. එතකොට ඔයා පන්තියකට යනකොට ඒ පන්තියේ මුළු සිලබස් එකම ඉවර වෙනවද? කොච්චරක් කලින් ඉවර වෙනවද? කොච්චරක් පේපර්ස් කරනවද? ඒ වගේ දේවල් නොලෙජ් එකත් එක්ක ඔයා ඔකට බැස්සොත් අන්න ඔයාට තීරණය කරන්න පුළුවන් රයිට්. මම මේ පාඩම මේ ප්‍රශ්න කරන්න පුළුවන් මට විභාගෙට මේ ප්‍රශ්න කරන්න පුළුවන් මේ ප්‍රශ්න කරන්න පුළුවන්. ඒ වගේ ඔයාට එහෙම හිතාගෙන නැහැ. හැබැයි මේක තමයි මං ස්ථීරටම කරන ප්‍රශ්න කියලා ඔයා යනවා විභාගෙට. අනිත් පාඩම් බලන්නේවත් නැතුව.
දැන් ඔය විභාගය අම්මට සිරි ඒකම දෙනවා කෙල වෙලා යන්න. එතකොට ඉතින් කරන්න දෙයක් නැහැ. ඉතින් ඔයාගේ කරුමේ තමයි කියන්න වෙන්නේ. ඒක තමයි කියන්නේ. එහෙම නැදුව ඔයාට ඒකත් ඉතින් ඔයාට තියෙන වෙලාවනවා. ඔයාට බැලන්ස් කරගෙන ඔක්කොම සිලබස් එකේ තියෙන දේවල් ඉගෙන ගත්තොත් අන්න ඔයාට choice එකක් ගන්න පුළුවන්. මම මේක කරනවද? මේක කරනවද? මේක කරනවද? ඒක තීරණය ගන්න වෙන්නේ විභාග වෙලාවේදී තමයි. මෙහෙ ඉඳන් ඔක්කොම මේ ලෑස්ති කරගෙන මෝටාර් බෝම්බ ගහන්න වගේ මෙහෙ ඉඳන් ගිහිල්ලා අතන ගියාට පස්සේ ගහන්න ගෙන නැතුණු කරන්න දෙයක් නැහැ නේ. ඒකින්ද ලෑස්ති වෙලා ඒ වෙලාවට ගිහින් තමයි තීරණය කරන්න වෙන්නේ ඔය වගේ දේවල් වලට. දැන් මං වැරදිනම් නිවැරදි කරන්න සර් පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ උපාධිධාරියෙක් නේද? ඔව්. එතකොට දැන් ළමයෙක් බැලුවොත් ඕනම ළමයෙක් දැන් ළමයෙක්ට හීනයක් වගේනේ පේරාදෙණිය විශ්වවිද්‍යාලයට යන එක. අර වටපිටාවෙම විදින්න මම පේරාදෙණියට ගියා පේරා යුනිවර්සිටි ගියා කියලා කියන්නේ. සර්ගේ ගමන් මග ගැන එක ගැන ඔව් ඒක ඕ ලෙවල් සිට වගේ. රයිට්. ඕක දැන් ඇත්තටම ඕක පුද්ගලයානුබද්ධයි. එක එක්කෙනා කැමති එක එක විදිවලටනේ. දැන් මගේ පුද්ගලික කැමැත්ත මට තිබ්බේ ඇත්තටම ඔයාව කියපු විදිහට මගේ පේරාදෙණියට තමයි මගේ කැමැත්ත තිබ්බේ. ඉතින් පේරාදෙණියෙත් මට යන්න අවශ්‍යතාවය තිබ්බා ඉංජිනේරින් ෆැකල්ටියට. ඉතින් මම ඒකට සිලෙක්ට් වෙලා මම ගියා A level ඉවර වුණාම. සර්ට ටාගට් එක තිබ්බා සර් ටාගට් එකට ගියා. එතකොට දැන් ඒකට යන්න හේතු වුණේ මම ඉස්කෝලේ මම නුවර ධර්මරාජයේ ඉස්කෝලේට තමයි ගියේ විද්‍යාලයට මහනුවර ධර්මරාජ විද්‍යාලයට. එතකොට ඒ යන කාලෙදි මමත් කීප සැරයක් ඔය යුනිවර්සිටි එකේ දේවල් වලට වැඩවලට සම්බන්ධ වෙලා තියෙනවා. ස්පෝර්ට්ස් අනම්මනම් කරද්දී ඉතින් ඔතනින් යන එනකොට ඔගේ එක්සිබිෂන්ස් තිබිලා තියෙන දෝවට ගිහිලා තිනවා. එතකොට අන්න මේ මට හිතලා තියෙනවා අඩේ මේක මාර තැනක්නේ. මටත් මේකට ගිහින් බලන්න තිබ්බනම් ගාලා ආසාවක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ ආසාව උඩ තමයි මමත් ඔය වැඩ කරගෙන ගිහිලා තියෙන්නේ. ඒ වගේම ඉතින් සර්ලා කියනවා අපේ තව අයියලා අක්කලා ගියපු කට්ටිය කියනවා මෙහෙම ගාලා සමහර උන්නම් පට්ට බොරු ඉතින් කියලා තියෙන්නේ කියලා තේරෙනවා ගියාම. ඒක වෙනම කතාවක්. මං කියන්නේ සමහරක් පැතිවලින්. හැබැයි හරිම හොඳයි. හරිම රසවත්. ඉතින් මාර දේවල් තියෙන කැම්පස් එකේ. ඉතින් ස්පෝර්ට්ස් වර්ග තියෙනවා, සමිති සමාගම් තියෙනවා, විවිධ ඔකේෂන්ස් කියන්නේ තරංගති මරු ඉතින් සුපිරි. සර්ට අවස්ථාවක් තිබුණොත් පේරාදෙණිය යනවද? අනිවාර්යෙන් යනවා. මේ දැන් යනවා. හොඳයි. දැන් එහෙනම් අපි සාමාන්‍ය O level exam එක ඉවර වෙච්ච ළමයි සාමාන්‍ය O level exam එක ඉවර වෙලා දැන් first shy කරන ළමයි ගැන කතා කරේ. දැන් අපි කතා කරමු සර්ගේ second shy third shy ළමයින්ට. අපි දැන් ඒගොල්ලෝ දෙලොවක් අතර පැටලිලා ඉන්නේ. ආයි කරනවද ආයි කරන්නේ නැද්ද? කරනවද නැද්ද? try කරනවද නැත්නම් එක්කෝ ප්‍රයිවට් යුනිවර්සිටි එකක කෝස් එකක් හරි ඩිග්‍රී එක ෆවුන්ඩේෂන් එකක් වගේ ෆලෝ කරනවද? දැන් ඒ වගේ ළමයින්ට සර්ට දෙන්න පුළුවන් වැඩපිළිවෙල ගමන් වගේ කොහමද? ඔව්. දැන් ඇත්තටම ඔයා මොන දේ කරත් ඒ කරන දේවා හරියට කරන්න ඕනේ. ඒක තමයි පළවෙනි එක. ඔයා A level ආපහු කරනවා කියන තීරණයට ආවත් එහෙනම් ඒක හරියට මේ තීරණේ ඉඳගෙන සහ හරියට A level කරන්න ඕනේ. ඒක කරන ගමන් ඔක්කොම අරක මේක කරන්න ගියොත් ඒක හරියට වෙන්නේ නැහනේ. එතකොට අන්න ප්‍රශ්නේ. ඔයා ප්‍රයිවට් යුනිවර්සිටි එකකට ගිහිල්ලා A level qualification එක වෙනුවට ඔයා මොන හරි වෙන සර්ටිෆිකේට් ප්‍රෝග්‍රෑම් එකක් හරි මොන හරි ඩිග්‍රී ප්‍රෝග්‍රෑම් එකකට යන්න බලාගෙන කරනවා නම් ඒක හරියට කරන්න ඕනේ. දැන් මට අහු වෙලා තිනවා සමහරක් ළමයි ප්‍රයිවට් මේ O level ඒ කියන්නේ O level ඉවරලා ප්‍රයිවට් මේවටත් යන ගමන් A level උත් කරන්න හදලා. එතකොට යකෝ පුදුම තණ්හාවක්නේ තියෙන්නේ. ඩිග්‍රියත් ඕනේ A level උත් ඕනේ. මං කියන්නේ එහෙමම නෙවෙයි. ඔයා A level ආපහු සැරයක් කරනවා නම් සහ ඔයා බලන්න ඕනේ වගේ මොන හරි අඩුපාඩුවක් වුණාද ඒක හදාගෙන මේ සැරේ කරනවාද එහෙනම් හොඳ ගට් එකක් එක්ක බහැලා රයිට් මං කරනවාමයි මේක කියලා ගැම්මට බහැලා ඔයා වැඩේ කරන්න ඕනේ. හරි ගියත් වැරදුනත් කරනවා කියන තීරණේ ඉන්නවනම් අන්න දිගටම කරගෙන යන්න ඕනේ. එහෙම කරගෙන යන්න ගැම්මකුත් එක්ක තමයි මේක බහින්න ඕනේ. නැත්තම් ඔයා හිතන්න ඔයා ප්‍රයිවට් යුනිවර්සිටි එකකට යන එක හොඳයි වෙන්න ඉඩ තියෙනවා. ඇයි ඉතින් මුකුත් වැඩක් උන්නේ නැති වුණොත් අන්තිමට හරි. හැබැයි ඉතින් ඔයා ප්‍රයිවට් යුනිවර්සිටි එකකට ගියොත් ඔයාට ගෙවන්නත් වෙයි. ගෙවලා හරි වැඩේ හරියට කරන් යන්න වෙනවා. ඉතින් දෙක ස්ටේට් යුනිවර්සිටි යනවා ප්‍රයිවට් යුනිවර්සිටි යනවා කියන්නේ දෙක. A level කියන්නේ වෙනම කතන්දරයි. A level කොහෙ ගියත් හරියට හදාගෙන තමයි කරන දෙයක් කරනවා. ඒතර ඔයාට ලේසි. සහ වියදම් පැත්ත දෙමව්පියන්ටත් ලේසි වෙනවා. දැන් අපි නිකන් සෝෂල් මීඩියා වල TikTok වල වගේ ගානක් හදන විට සර්ලයිම දකිද්දි ගානක් හදන අපිට දකිද්දි සමහරලාට අපිටත් හිතෙනවා අර ආයි කරන්න තිබ්බනම් හිතුණනම් තාම පුළුවන්. හැබැයි දැන් ඒ වගේ තීරණ ඒ වගේ මතයකනේ දැන් ඉන්නේ දැන් තව දවස්
100ක් වගේ තමයි තියෙන්නේ. ඒ කියන්නේ මාස 4ක් හෝ 3කට සමාන කාලයක්. දැන් ඒ වගේ ළමයින්ට සර් මොනවද දෙන උපකාරය? සර්ට කොහොමද ඒගොල්ලන්ට හවියක් වෙන්න පුළුවන්? රයිට්. දැන් පළවෙනි දේ තමයි දැන් අපි පන්ති තියෙනවානේ. ඒගොල්ලන්ට අපේ ෆ්‍රී සෙමිනාර් තියෙනවා. හැම සතියෙම ඕන එක්කට ජොයින් වෙලා බලන්න පුළුවන්. හරි. එතකොට සෙනසුරාදා ඉරිදා සතියන්තේ හවස 7:00 ඉඳන් තියෙනවා. එතකොට ඔය ඕනෙම වෙලාවක ඕනෙම ස්ටුඩන්ට් කෙනෙක්ට අලුත් කෙනෙක්ට ඇවිල්ලා ඕවා බලන්න පුළුවන්. බලලා අඩේ මේක අපිට ගොඩ දා ගන්න පුළුවන්ද? තව ඒට අමතරව සතියේ මැදක් තියෙනවා. මොක හරි ඒගොල්ලන්ට පුළුවන් ඇවිත් බලන්න. බලලා ඉවර වෙලා මේක සෙට් වෙනවා නම් මේක කරගෙන යන්න පුළුවන් නම් කියලා අන්න කරගෙන යන්න පුළුවන්. මොන හරි කරන්න එහෙම බලාගන්න එපා. බලාගෙන කරන්න පුළුවන්. එතකොට අනිත් එක තමයි දැන් දවස් දැන් ඔය අහුවනේ දවස් 100 ඔව් දවස් 100ක් විතර තියෙන මේ ප්ලෑන් එකේ 100 කියන්නේ ලිමිටඩ් නේ. හරි. සීමා සහිත වෙලාවක් තියෙන. ඔය වෙලාව යනවා. ඒ වෙලාව ඇතුළත අපි හරියට වැඩේ කරගත්තේ නැතොත් ඔයාට ওই දවස් 100 කියන එක මෙහෙම කරද්දි වගේ යනවා. ඒකෙන් හින්දා අපි බලන්න ඕනේ අපිට මොනවාද තියෙන පාඩම් කරන්න ඕනේ. අන්න ඒ පාඩම් ටිකෙන් අපි කොහොමද මේ 100 ඇතුළත කරන්නේ? අපි දවස් අදුම ධර්මයේ දවස් 60ක්වත් දාගන්න වෙනවා අපිට නොලෙජ් ලෙවල් එක අඩු පාඩම් ටික අල්ලගන්න. ඊට පස්සේ ඔය දවස් 100න් 60ක් ඒකට කියලා ඉතුරු 30 ඇතුළත අපි පේපර්ස් පැත්තේ යන්න ඕනේ. එතකොට ඔතනම 90ක් ඉවරයි. ඉතුරු දවස් 10 අපි බෆර් එකක් වගේ තියාගෙන ඉන්න ඕන මේව කරන්න. ඉතින් ඕවා අපේ පන්ති වල ඇතුළත කොහොමද මේක කරන්නේ මොකද්ද වෙන්නේ ගාලා හරියටම අපි ගාව ප්ලෑන්ස් තියෙනවා මොනවද කරන්න කියලා. හරි? ඉතින් ඒ වගේ එකකට සෙට් වෙලා ඔයා හරියට කරගත්තොත් මොකද මේක ඔයාගේ ජීවිතේ. ඔයා මේ දවස් 100 මොකද කරන්නේ? අන්න ඔයා ඊළඟට කොහෙද ඉන්නේ කියන තීරණය එනවා. නැත්තම් ඉතින් නෑ. ඒක හින්දා බොහොම ක්‍රමානුකූලව හරියට පරිස්සමින් කරගෙන යන්න ඕනේ. ඉතින් ඔය ප්ලෑන්ස් තියෙනවා ඉතින් අපි ළඟ. එහෙනම් දැන් නංගිල මල්ලිලා අපි අම්මලා තාත්තලා දැන් බලනවා ඇති කොහොමද සර්ගේ ක්ලාස් එකට ජොයින් වෙන්නේ කොහොමද කියලා. සර් ක්ලාස් එකට ජොයින් වෙන්න කලින් සර් දැන් පැවසුවා වගේ සතියන්තේ 7:00 ඉඳන් සර්ගේ ෆ්‍රී සෙමිනාර් සීරීස් එක බලන්න පුළුවන් නේද සර්? ඔව්. සර්ගේ ක්ලාස් එකට ජොයින් වෙන විදි ගැනත් පොඩ්ඩක් සඳහන් කරොත්. ඔව් දැන් පන්ති වලට ජොයින් වෙන්න පුළුවන් අපි ඔය යන හැම සෝෂල් මීඩියා ඔක්කොගේම ඔය අපේ කෝල් සෙන්ටර් නම්බර්ස් යනවා. ඒ නම්බර්ස් වලට ඔයගොල්ලන්ගේ අදාළ ළමයාගේ එක්සෑම් යර් එකයි එයාගේ නමයි දාලා දැම්මනම් ඒගොල්ලන්ට ඊට පස්සේ අපේ කෝල් සෙන්ටර් එක පැත්තෙන් ප්‍රශ්න අහයි අනික් අතට ඒ ප්‍රශ්න වලට අදාළ පිළිතුරු ටික දුන්නා නම් ඕගොල්ලන්ට මොන පන්තියටද යන්න ඕනි කියලා බලලා යන්න පුළුවන්. ඒකත් ට්‍රයල් සෙෂන්ස් ගිහිලා ඕන තරම් බලන්න පුළුවන්. මොකද අපි හැම පැත්තෙම අපි උදව් කරන්න හදනවා ළමයින්ට. මොකද එක ළමෙක් හරි chance එකක් අරගෙන තමුන්ගේ ජීවිතේ ගොඩ දාගත්තොත් අපිට ඒක මාර සම්පතක් වෙනවා. මොකද ළමෙක් තැනක දිනනවා කියන්නේ ඉදිරි අනාගතයේදී මාර සැටිස්. මොකද දැන් ගුරුතුමි කැටියට ගුරුතුමා සර් සමන්ගේ පාත් එක කරා කියලා අන්න එක දැනෙනවනේ. අනිවාර්යෙන් දැනෙනවා. ඒ කියන්නේ දැන් උදාහරණයක් මම මෙහෙම කතන්දරයක් කියන්නම්. මට මතකයි මම ගම්පහ පන්ති කරනකොට මේ මම ගම්පහ ක්ලාස් යනකොට දැන් ළමයිනුත් වැඩිය නැහැ. එතකොට දැන් ඔය හිටියෙත් ළමයි කීප දෙනයි වැඩි කියන්නේ උනුත් ෆ්‍රී කාඩ්. එතකොට දැන් මට 7-5ක්වත් එන්නේ නැහැ. මං සල්ලි අතින් අරගෙන තමයි මං ඉතින් පන්ති යන්නේ. ටියුට් ගගා දීලා ඔහොම යනවා. ඉතින් කොහොම හරි ළමයි වැඩි හිටියේ නැහැ. හරියට එක ළමයා හිටියේ. තව ළමෙක් එනවා යනවා එක්ක ඌට උණ හැදෙනවා ආයෙනවා කොල්ලෙක් ඉතින් එච්චර උණ හැදෙනවා. ඊට පස්සේ ඒ අනිත් එක අරු කරගෙන ගියා. මටත් ඉතින් කමන්නේ මූ වෙනවා. ඌ ඉතින් වැඩ කරගෙන යනවා. කාපු ගාම්ම තිබ්බොත් එහෙම පන්ති ඌට නිින්ද යනවා. ඉතින් මටත් එතකොට මලත් පයින්නවා. කොහොම හරි ගිහිල්ලා ඌ කරා. දැන් ඒ ළමයා ඔය එක කියන්නේ ඉතින් අර අපි තියෙන ෆිට් එකට කියවෙන්නේ. දැන් ඒ ළමයා ඉංජිනේරින් ෆැකල්ටි එකේ ඉන්නවා. දැන් මට දවස් 2-3කට කලින් කතා කරලා ඉවරලා කිව්වා සර් මේ අපේ මේ එක්සෑම්ස් ෆස්ට් සෙමස්ටර් එකේ එක්සෑම්ස් ටික මේ තියෙනවා. මේ ඉතින් ඒක සර්ට කියන්න තමයි මම මේ කතා කරේ මෙහෙමයි කියලා. මං කිව්වා ෂා හරි හොඳයිනේ. සර්ට එහෙම කතා කරනවාද කැම්පස් වල සර්ගේ උදව්ව අවශ්‍යයි කියලා. අනිවාර්යෙන්. ඉතින් එයා කියනවා මේ මෙහෙමයි සර් මේක දැන් කරන්න තියෙන ඉතින් මම මේ එක්සෑම් පටන් ගන්න කලින් සර්ට කිව්වේ මෙහෙම. හරි ඔයා කතා කරපු එකත් නෙවෙයි මටත් හරිම සන්තෝෂයි. ඉතින් ඒක දැන් මම ප්ලෑන් කරේ නෑ මට ඉබේ කියවුණා ඒක. ඉතින් ඒ වගේ ළමෙක් දිනනවා කියන එක මාර දෙයක් නේ. ඉතින් ඒකින්ද පුළුවන් හැම තැනකදීම උදව් කරන එක තමයි ඉතින් මගේ ගුරු වෘත්තියේදී මම කරන උත්සාහය. ඉතින් ඒකට හැමතැනම chance තියෙනවා. chance අරගෙන ජීවිතේ ගොඩ දාගන්න එක ඒගොල්ලන්ට සැහැන්න වටිනවනේ.
දැන් අපිට මේ චෙස් බෝඩ් එකත්තේම තියෙනවානේ. දැන් අපි බලමුකෝ මේකට සමාන කරන්න පුළන්දස ළමයක්ගේ 100 ප්ලෑන් එකට මේක සමාන කරන්න පුළුවන්ද? මම මෙහෙම කියන්න. දැන් ඇත්තටම මේක ගේම් එක. දැන් මේ චෙස් කියන ගේම් එකනේ. ඒ වගේ පොඩක් තියෙනවා. අනිවාර්යෙන්. එතකොට මේක සෑහෙන්න තියෙනවනේ අපි කල්පනා කරන්න ඕනේ. අපි අදින පළවෙනි ඉත්තක ඉන්නවා. මේක අපි මොකක් හරි ප්ලෑන් එකකට තමයි කරන්න ඕනේ. හරියා හෝ වැරදුනා හෝ පටන් ගත්තා නම් කරන්න ඕනේ. ඒක තමයි වැදගත්ම දේ. හැබැයි අපිට කරන්න පුළුවන් උපරිමයෙන් කරන්නත් ඕනේ. හරි. එතකොට අපිට විවිධ දේවල් වෙනවා. මොකද ඔය ලෙවල් කරන ළමෙක් කියන්නේ අවුරුදු 17ත් ඔය 20 ඔය වගේ අතර ඉන්න කට්ටියනේ 16 ඉඳන් 20. එතකොට දැන් කොච්චරක් දේවල් හිතෙනවද? හැම දෙයකටම ආසයි හිතෙනවනේ. සින්දුවක් ඇහුණත් ආසයි. කෙල්ලෙක් දැක්කත් ආසයි හිතෙනවා. මොනවද ආසයි හිතෙන්නේ නැත්තේ උන්ට. එතකොට වාහනයක් දැක්කොත් පිස්සු වගේ. සමහරට ඕක බලන්න ගිහලා හැපිලා මැරෙන්නත් ඉඩ තියෙනවා. හරිද? බයිසිකල්. හැබැයි අපි දැනගන්න ඕනේ මොන දෙයට ආසාවෙන් ගියත් ළමයිගේ හැරවුම් ලක්ෂය කාලේ අනිවාර්යයෙන්. අපි දැනගන්න ඕනේ මොන දෙයට ආසාවෙන් ගියත් අපිට ගේම් එකක් තියෙනවා. ගහන්න. ඒ ගේම් එක ඔයා කිව්වා වගේ මේ චෙස් වගේ තමයි. මේක ඔයා හරියට ඔය දවස් 100 වැඩේ කරගත්තේ නැති වුණොත් ඔයාට ඒ ගේම් එක ඉවර වෙනවා. හරි? ඔයා දවස් 100 ඉවර වෙද්දි ලස්සනට ගේම් එක ගහගත්තොත් ඔයා කෙලවර වෙන්නේ යුනිවර්සිටි එකකට ගිහිල්ලා. එක්ක ඉංජිනේරින් ෆැකල්ටි, සයන්ස් ෆැකල්ටි, කම්පියුටර් සයන්ස්, QS යුනිවර්සිටිස් ලංකාවේ කොච්චර තියෙනවද? ඔය මොක්කට හරි ගිහිල්ලා තමයි කෙලවර වෙන්නේ. ඒකට ගියොත් ඔයාට එතනින් පස්සේ යුනිවර්සිටි ගිහිල්ලත් වැඩ කරන්න ඕනේ. වැරදි අදහසක් තියෙනවා යුනිවර්සිටි කිව්ව මොන මගුලක්වත් කරන්න ඕනේ නැහැ කියලා. යුනිවර්සිටි එච්චරයි. එතනින් එහාට මොනවද කරන්නේ? එන ප්ලෑන් එකක් කරීම අදහසක් නැහැ. ඔව්. යුනිවර්සිටි ගියත් වැඩක් කරන්න ඕනේ. හැබැයි ඔයාට ස්ට්‍රෙස් එකක් නැහැ. ජොලි ආතල් එකේ වැඩ ටික කරන් යන්න තියෙන්නේ. එක්සෑම්ස් තියෙනවා, මිඩ් සෙමෙස්ටර්, එන්ඩ් සෙමෙස්ටර් අනම්මන ක්විසස් තියෙනවා, අසයින්මන්ට්ස් තියෙනවා සබ්මිට් කරන්න. ඒවත් කරගෙන ජොලිය කරගෙන යන්න පුළුවන්. එහෙම කරගෙන ගියපුවම ඔයාට හම්බ වෙනවනේ අන්තිමට ඩිග්‍රී එක. අන්න ඒක තමයි වගේ බේසික් ක්වොලිෆිකේෂන් එක වෙන්නේ. අන්න ඒකට ඔයාට සමාජයේ තැනක්, ඔයාට ජොබ් එකක් ගන්න, ඔයා මොන දේ කරන්න ගියත් ඒක ඔයාට තියෙනවා. ඉතින් ඒක කරන්න ඔය ඔක්කොම බලපාන්නේ මම මේ ගේම් එක. මේ ගේම් එක කියන්නේ ඔයාගේ දවස් 100 ගේම් එක. ඒක ඔයා හරියට ගහගත්තොත් ඔයා ගොඩ. නැත්තම් ගොඩ දාන්න බැරි නෑ. තව ක්‍රම ඇති ඕන තරම්. ඉතින් මේක ලේසි. ඒක තමයි කිව්වේ. දැන් අපි කම්බයින් මැත්ස් ගැන එම ෆෝකස් කරාට මේ දවස්සිය ඇතුළද කම්බයින් මැත්ස් විතරක්ම නෙමෙයිනේ තවත් විෂයන් පාලනය කරන දැන් A-level විෂයන් 3න්නේ. සර්ට ඒක ගැන මුකුත් කියන්න අදහසක් තියෙනවද? තියෙනවා. ඒ කියන්නේ දැන් ඔයා අපි දැන් මැත්ස් ගැන කතා කරේ ඉතින් මගේ සබ්ජෙක්ට් එක නිසා. නමුත් ඔයා සබ්ජෙක්ට්ස් 3ක් එක්ක යන ගේම් එකක් නේ මේක. අපි අපේ අයියල නංගිල මල්ලිලාත් එක්කම කියමු අවසාන කතාවක්. ඔව්. ඒ කියන්නේ දැන් A-level මැත්ස් ගැන තමයි අපි කතා කරේ. නමුත් A-level ඔයා සබ්ජෙක්ට්ස් 3කුත් එක්ක තව ඔකට ඉංග්ලිෂුයි, තව කොමන් ජෙනරල් ටෙස්ට් එකයි ඔය ඕවත් එක ගියොත් 5ක්. ඉතින් ඕකෙන් ප්‍රධාන තියෙන්නේ 3නේ. ඔය 3 ඔයා කරගෙන යන එක ඔයා බැලන්ස් එකේ යන්න ඕනේ. ඒ කියන්නේ ඔයා එකකට විතරක් ආසා වෙලා අනිත් එක අතහැරලා දැම්මොත් හොඳ රිසල්ට්ුයි නරක රිසල්ට්ුයි කවලමක් තමයි එන්නේ. බැලන්ස් එකකින් ඔයා යන්නම ඕනේ. ඒකෙහිඳ ඔයා දවසකට පාඩම් කරනවා නම් ඒ පාඩම් කරන වෙලාවේදී ඔයා පන්ති ගිහිල්ලා අනම්මනම් ඔක්කොමත් එක්ක ගත්තාම at least හැම සබ්ජෙක්ට් එකකටම වෙලාවක් වෙන් කරගන්න. හරි? එතකොට ඔයා ආස සබ්ජෙක්ට් එකටත් දෙන්න, අනිත් සබ්ජෙක්ට්ස් වලටත් දෙන්න. ඒ වගේම ඔයා වැඩ කරන සහ ඔයා කැමති වෙනත් දේවල් වලටත් වෙලාවක් දෙන්න. හැබැයි විභාගයට ලං වෙනකොට වෙනත් දේවල් වලට වෙලාව දෙන්න බෑනේ. ඉතින් ඒකෙහිඳ සබ්ජෙක්ට්ස් 3ටම බැලන්ස් එකේ දවසේ ටයිම් එක වෙන් කරගත්තොත් ඒක අපිට කියන්න බෑ. දැන් සමහරක් ළමයිකට හිතෙන්න ඉඩ තියෙනවා තව එකෙක්ගෙන් අහලා ඌ පැය 13ක් වැඩ කරනවා දවසකට, එක්ක පැය 15ක් 16ක් වැඩ කරනවා. අපිට බෑනේ. නෑ එහෙම හිතන එක වැරදි. මොකද වැඩ කරන පැය ගාන තීරණය වෙන්නේ තම තමාගේ තියෙන දක්ෂතාවය අනුව. එතකොට ඒ අනුව සමහරක් වෙලාවට එකෙක් පැය 15ක් වැඩ කරන්න ඕන එක තව එකෙක් පැය 5ක් වැඩ කරත් ඇති වෙන්න පුළුවන්. හරි? හැබැයි ඒක ජෙනරල් අයිඩියා එකක් කියන්න බෑ. ඔයා දැනගන්න ඕනේ කොච්චරක් වෙලා වැඩ කරන්න ඕනද. හැබැයි ඔයා දැනගන්න ඕනේ බැලන්ස් කරලා සබ්ජෙක්ට්ස් වලට වේට් එක දෙන්න. අනේ එහෙම ගියොත් ඔයාට සබ්ජෙක්ට්ස් 3ම උඩට ගන්න පුළුවන්. ඒ අතර පේපර්ස් එහෙම කරන්න ඕනේ. ඕක තමයි ඉතින් ඕක තමයි මේ ගේම් එක. A level කියන එක. අවසාන වශයෙන් සිංහල මාධ්‍යෙන් ඉංග්‍රීසි මීඩියම් වලින්ද ක්ලාස් කරන්නේ? නෑ මම කොහොමත් මාධ්‍ය දෙකෙන්ම පන්ති කරනවා. මේන්ලි ඉංග්‍රීසි මීඩියම් තමයි යන්නේ. ඒ වගේම සිංහල මාධ්‍යත් පන්ති තියෙනවා. ඉතින් ඒ ඕනෙම ඉන්ෆෝමේෂන් එකක් ගන්න පුළුවන් අර කෝල් සෙන්ටර් එක හරහා.
එනම් අද අපේ ඩිස්කෂන් එකට සහභාගි වුණු මහිත් බණ්ඩාර ගුරුතුමාට අපේ ස්තුතිය පුද කරනවා. එනම් ඊළඟ අපේ මැත්ස් කතා පොඩ්කාස්ට් එක මෙතනින් අවසන් කරනවා. ඊළඟ එපිසෝඩ් එකේදී හම්බෙමු.